සෙව්වන්දි මොන වගේ කෙල්ලෙක්ද? ඔයා මොන වගේ කොල්ලෙක්ද? මං වගේ කොල්ලෙක්. මමත් මං වගේ. ආ? මමත් මං වගේ. ඔයා මොන වගේද? මමත් මං වගේ කෙල්ලෙක්. මම වගේ කියන්නේ මොන වගේ කෙල්ලෙක්ද? ඔයා ඔයා වගේ කියන්නේ මොන වගේ කොල්ලෙක්ද? මම හරි ආඩම්බරකාර කොල්ලෙක්. මම ඒතකොට ඊට වඩා ආඩම්බර වෙන්න ඕනේ නේද? ඇයි ඒ? මම කෙල්ලෙක්. මට එක සැරේ එක ප්‍රශ්නේ මං අහන්නේ. මට ඇහුන්නේ නෑ. ආ හරි, එහෙනම් තව එක සැරයක් අහන්නම්කෝ ආච්චි අම්මගෙන්. එතකොට ඔයා දෙපාරක් අහනව නේද මගෙන් ප්‍රශ්නේ? ඔව්, ඉතින් දැන් ඇහුන්නේ නෑ කිව්වනේ. එක පාරක් අහන එක්කෙනා ඇහුන්නේ නෑ කියන්නේ ප්‍රශ්නෙට උත්තර දෙන්න කැමති නෑ කියලා නේද? නෑ, එහෙම නෑ. එහෙනම් මං මේ උත්තරයට සෝරි ප්‍රශ්නෙට උත්තර දෙන්න කැමති නෑ. ඇයි කෙලින් කතා කරන්නේ නැති කෙල්ලෙක්? මං කැමති කතා කරනවා, ලැජ්ජ වෙයි කියලා මට බයයි. මං ලැජ්ජ වෙන්නේ නෑ කිසිම දෙයකට. මං වැරැද්දක් කරන්නේ නැත්තම් මං බය වෙන්නෙත් නෑ, ලැජ්ජ වෙන්නෙත් නෑ. හරි, ඔයාට මොනවද මගෙන් දැනගන්න ඕනේ? ඔයාගේ තියෙන මට වඩා විශේෂත්වය මොකද්ද? කෙලින් කතා කරනවා. නෑ, කෙලින් කතා කරේ නෑනේ දැන්. ඔයා කෙලින් කතා කරේ නෑ? මං මොකද කෙලින් කතා නොකළේ? ඔයා කිව්වට දැන් එකම ප්‍රශ්නේ එක්කෙනාගෙන් දෙපාරක් අහන්න නෑ කියලා. ඒක කෙලින් කතා කිරීමක් හා සම්බන්ධ දෙයක් නෙවෙයි නංගි. මම එක පාරක් අහන්න නෑ කිව්වොත් අහන්නෙම නෑ තමයි. මොකද්ද? දැන් ඔයා කිව්වනේ. ඔයා එහෙම කිව්වද මට? නෑ, ඔයා කිව්වනේ. ආ. ඒතකොට ඔයා කෙලින් කතා කරන්නේ නෑනේ.